ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා Dilshan IM Academy YouTube channel එකට. ඕගොල්ලෝ thumbnail එකේ දැක්කා වගේ අද වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද profit book කරන්න කියලා. ඉතින් මේ වෙද්දි profit book කරනවා කියන වචනේ නාහපු අයත් ඇති. ඉතින් මම අද හැම දෙයක්ම පෙන්නන්නම් මොකද්ද මේ profit book කරනවා කියන concept එක සහ මේක කරන්නේ කොහොමද කියන එක. ඉතින් මේ වෙද්දි මට මගේ එක trade එකක් profit වෙලා තියෙනවා. මම චුට්ටක් පෙන්නලා ඉන්නම් මේ ට්‍රේඩ් එකට එන්ට්‍රි එක ගත්ත ස්ට්‍රැටජි එක මොකක්ද කියලා. එතකොට ඕගොල්ලොන්ට අද වීඩියෝ එකෙන් දේවල් දෙකක් මම කියලා දෙනවා. එකක් ස්ට්‍රැටජි එකක්, අනිත් එක ප්‍රොෆිට් බුක් කරන විදිය. හරිද? මම මේක චුට්ටක් මේව ක්ලෝස් කරගන්නම්. මම මේකට එන්ට්‍රි එක ගත්තේ දැන් ඩේලි හයි එක තියෙනවනේ. මේ බලන්න දැන් මාකට් එක මේ විදිහට අප් එකේ යනවා. එතකොට මාට හිතුණා මාකට් එක මෙතනින් ආපහු හැරේවි කියලා. ඒකට හේතුව තමයි කලින් වතාවේ දැන් ටෙක්නිකල් ඇනලයිස් කියන්නේ අතීතයේ මත පදනම් අපි කරන ඇනලයිස් එකනේ. කලින් වතාව මෙන්න මෙතන මාකට් එක හැරිලා තියෙනවා. ඒ කියන්නේ 2022 අගෝස්තු 15 මාකට් එක මෙතනින් හැරිලා තියෙනවා. ඉතින් ඒක හින්දා මට හිතුණා මාකට් එක මේ පාරත් මෙතනින් හැරේවි කියලා. ඒක නිසා මම මෙන්න මෙතෙන්ට ස්ටොප් ලොස් එකක් දාගෙන මෙන්න මෙතෙන්ට ස්ටොප් ලොස් එකක් දාගෙන ට්‍රේඩ් එකකට ෂෝට් එන්ට්‍රි එකක් ගත්තා. එතකොට මේ ෂෝට් එන්ට්‍රිය මට මේ වෙද්දි ප්‍රොෆිට් වෙලා තියෙනවා. හරිද? ඒ වගේ ඒ කියන්නේ මේකේ වැදගත්ම දේ තමයි දැන් ඩේලි හරි වීක්ලි හරි මන්ත්ලි හරි හයි තියෙනවනේ. මේ වීක්ලි හයි වලට මාකට් එක ආවට පස්සේ වීක්ලි හයි වල රෙසිස්ටන්ස් වලට මාකට් එකට ආවට පස්සේ ඔයගොල්ලොන්ට එන්ට්‍රීස් ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් මේක කලින් අවස්ථාවලත් නිතරම හරි ගියපු ස්ට්‍රැටජි එකක්. නිකන් අපි බැලුවොත් එහෙම මෙන්න මෙතන දැන් බලන්න මෙතෙන්ට මාකට් එක ඇවිල්ලා තියෙනවා. මේක සෝන් එකක් විදියට අඳ ගන්න ඕන. මෙතෙන්ට මාකට් එක ඇවිල්ලා තියෙනවා. මේ බලන්න මේ සෝන් එකට ඇවිල්ලා තියෙනවා. මාකට් එක ඊගාවතාවෙත් එතනින් හැරිලා තියෙන්නේ. ඊට පස්සේ ගත්තොත් මේ වගේ තැනකුණත් මාකට් එක මේ සෝන් එකට රියැක්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ වීක්ලි මන්ත්ලි හයි වලට මාකට් එක රියැක්ට් කරනවා. ඒ වගේම තමයි මේ වගේ තැනක වුණත් මේ බලන්න කලින් වතාවේ ලෝ එක තියෙන්නේ මෙතන. ඊට පස්සෙත් එතෙන්ට රියැක්ට් කරනවා. ඉතින් මේ වගේ තැන්වලදී අපිට ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථා නිතර එන්නේ නැහැ. නමුත් එනකන් බලන් ඉඳලා ගන්න එන්ට්‍රිය යම් තාක් දුරකට සාර්ථක වෙන්න ඉඩ තියෙනවා. එතකොට මම මෙතන කරලා තියෙන්නේත් ඒ වගේ. මේකේ තියෙන අනිත් වැදගත් දේ තමයි මේ වීක්ලි හයි එක බ්‍රේක් කරගෙන උඩ කැන්ඩල් හැදුනොත් මාකට් එක ලොකුවට අම්ප් වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මේක බ්‍රේක් කරලා උඩ කැන්ඩල් හැදුනොත් එහෙම බිට්කොයින් 30000ට විතර උනත් යන්න පුළුවන්. හරිද? එතකොට මේකේ තව දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මාකට් එක දැන් CME chart එක ගත්තොත් එහෙම මම මේවා ගැන කලින් කතා කරා. CME chart එකේ මෙතන gap එකක් තියෙනවා. එතකොට මාකට් එක මේ හරියට ඩවුන් වෙන්න උනත් පුළුවන්. මේ 19900ට වගේ මාකට් එක එන්න පුළුවන්. ඒ gap එක ෆිල් කරන්න එන්න ඉඩ තියෙනවා. එතකොට දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක මම ආපහු ගියොත් එහෙම weekly chart එකට weekly නෙවෙයි අවලි chart එකට ගියොත් එහෙම මෙතන imbalance ගතියක් තියෙනවා. ඒ වගේම තමයි Fibonacci පැත්ත බැලුවොත් එහෙම මාකට් එක මේ හරියට ඇවිල්ලා මාකට් එක ආපහු ඩවුන් ට්‍රෙන්ඩ් එක යන්න පුළුවන්. ඉතින් ඒ ගැන හිතලා තමයි මම අර අතන දාලා තියෙන්නේ ලොන් එකක් දාලා තියෙන්නේ හෙජ් එකක් විදියට. ඔන්න මම චුට්ටක් මාකට් අප්ඩේට් එකක් එක්ක පුංචි ස්ට්‍රැටජි එකකුත් කියලා දුන්නා. ඒකෙන් මම කියන්නේ වීක්ලි මන්ත්ලි හයි ලෝ ගැන අවධානයෙන් ඉන්න කියලා. මොකද ඒ වගේ තැන්වලදී අපිට හොඳ එන්ට්‍රීස් ගන්න පුළුවන්. නිතර ඉන්නේ නැහැ. නමුත් ඉඳලා ගන්න එන්ට්‍රිය සාර්ථක වෙන්න පුළුවන්. හරි. දැන් මම කියලා දෙන්නම් මොකද්ද මේ ප්‍රොෆිට් බුක් කරනවා කියන කතන්දරේ කියන එක. ඔයගොල්ලෝ දැන් බලන්න මෙන්න මේ chart එක දිහා. මේක ඇත්තටම කිව්වොත් මෙතන හැදුනා hidden bearish divergence එකක් හැදුනා. ඊට පස්සේ daily එකෙත් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා මාකට් එක down trend එකේ එන්න පුළුවන්. ඒවා ගැන කතා කරලා තියෙන්නේ චුට්ටක් ඇනලයිස් කරලා බලන්න. හරි. මේක වෙන්නේ මෙහෙමයි. මේ ප්‍රොෆිට් බුක් කරන්නේ කොහොමද මොකද්ද මේ කතන්දරය කියලා තමයි කියලා දෙන්න හදන්නේ. දැන් හිතන්නකෝ මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ මෙන්න මේ හරියේදී. දැන් මාකට් එක තියෙන්නේ මෙතන. මම ස්ටොප් ලොස් එකක් දාගන්න හිතන් ඉන්නවා මේ වගේ තැනට. ඔයගොල්ලෝ කරන්නේ එහෙමනේ. ටේක් ප්‍රොෆිට් එකකුත් දානවා ඔය වගේ තැනකට. මේ ස්ටොප් ලොස් එක මේ ටේක් ප්‍රොෆිට් එක. එතකොට මාකට් එක මෙතෙන්ට આવොත් අපිට ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒ වගේම තමයි මාකට් එක එකපාරට මෙතනින් මෙතෙන්ට આવොත් එහෙම අපේ යම්කිසි ප්‍රොෆිට් එකක් ඉතුරු වෙලා මේ තියෙන එන්ට්‍රියනේ යම්කිසි ප්‍රොෆිට් එකක් ඇවිල්ලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා යනවා. හැබැයි Fibonacci level එක තියෙන මේ හරියේ
මාකට් එක මෙතෙන්ට ගිහිල්ලා මාකට් එක ආපහු පල්ලෙහාට එන්න පුළුවන්. ඊට වඩා ටිකක් දරුණු විදියට මාකට් එක පල්ලෙහාට එන්න පුළුවන්. එතකොට මේ වගේ තැනකට ස්ටොප් ලොස් එකක් දාලා තියාගන්න එක අපිට එක්තරා විදියක පාඩුවක්. ඒක නිසා තමයි අපි මේ ප්‍රොෆිට් බුක් කරනවා කියන ස්ට්‍රැටජි එක පාවිච්චි කරන්නේ. හරිද? නමුත් මේ ෆිබොනාචි ලෙවල් එකත් කට් කරගෙන මාකට් එක මෙතනින් උඩට ගියොත්, ඒ කියන්නේ ෆිබොනාචි ලෙවල් එකටත් වඩා උඩට ගියොත් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙන්නත් පුළුවන්. ඒක නිසා අපි මේ වගේ තැනකට ස්ටොප් ලොස් එකකුත් දාගන්න ඕන. ස්ටොප් ලොස් එකකුත් ඔය වගේ තැනකට දාගන්න ඕන. ඉතින් ස්ටොප් ලොස් එක මේ හරියට අපි නිකම්ම දැම්මොත් එහෙම අපිට පුංචි ප්‍රොෆිට් එකක් තමයි ඉතුරු වෙන්නේ. ඉතින් මේක හොඳ රිස්ක් එක අඩු කරගෙන ප්‍රොෆිට් එක ඉතුරු කරගන්න හොඳ ස්ට්‍රැටජි එකක් තමයි මේකෙදි මම පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමුද මේක Binance එකට ගිහිල්ලා කොහොමද කරන්න කියලා. ඔන්න මගේ හෙජ් එකත් යම් තාක් දුරකට ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඉතින් මෙතන සාමාන්‍යයෙන් මම ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දී අනිවාර්යයෙන්ම ටේක් ප්‍රොෆිට් එක ස්ටොප් ලොස් එක දා ගන්නවා. මේ වීඩියෝ එකේදී පෙන්වන්න ඕන හින්දා මේ ප්‍රොෆිට් බුක් කතන්දරේ පෙන්වන්න ඕන හින්දා තමයි ඒක මම මේ පොඩ්ඩක් ක්ලෝස් කරගත්තේ. හරි. ඉතින් මෙන්න මෙතන තියෙනවා stop profit and loss කියලා එකක්. හරිද? මේකට යනවා. මේකේ තියෙනවා මේ බලන්න take profit flash stop loss කියන එක. මේකේ තියෙනවා මේ බලන්න mark price කියන එක. මම මේක දාගන්නවා last price වලට. ඊට පස්සේ trigger price කියන එකට අපි දාගන්න ඕන අපි ප්‍රොෆිට් එක බුක් කරන්න බලාපොරොත්තු වෙන තැන. දැන් මම කිව්වේ ඕගොල්ලොන්ට මාකට් එක මෙන්න මෙතෙන්ට ගියහම මට දැන්ට ප්‍රොෆිට් වෙලා තියෙන නැත්නම් දාපු ට්‍රේඩ් එකෙන් 75%ක් ප්‍රොෆිට් වෙන්න තමයි හදන්න ඕන. මාකට් එක මෙතෙන්ට ගියාම සම්පූර්ණ ස්ටොප් ලොස් එක වැදිලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න නෙවෙයි, මෙතෙන්ට මාකට් එක ආවහම 75%ක් විතර ප්‍රොෆිට් වෙලා ඊටු ටික එහෙම තියන්න තමයි මට හදන්න ඕනේ. ඒ වගේම තමයි මෙන්න මේ හරියට මාකට් එක ආවහම සම්පූර්ණයෙන්ම ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න ඕන. ඒ කියන්නේ ෆිබොනාචි ලෙවල් එකටත් වඩා උඩට මාකට් එක ගියාම ඒක ලොන් වෙන්න තියෙන ඉඩකඩ වැඩි හින්දා එතනින් ක්ලෝස් වෙන්න හදන්න ඕන. මේක කරන්නේ මෙන්න මේ විදියට. මේ බලන්න. මම මෙතෙන්ට ට්‍රිගර් ප්‍රයිස් කියන එකට දාගන්න ඕන මෙන්න මේ තැන. ඒ කියන්නේ ප්‍රොෆිට් 75%ක් ප්‍රොෆිට් වෙන්න ඕන කියලා මම හිතාගත්ත තැන. ඒ කියන්නේ 24262. ඔන්න දාගන්නවා 24262 කියන එක උතෙන්ට දාගන්නවා. දාගෙන අපි බලාපොරොත්තු වෙන ප්‍රතිශතය මෙතෙන්ට දාගන්නවා. ඒ කියන්නේ 75%ක් දාපු ගාණෙන් සහ ප්‍රොෆිට් එකෙන් 75%ක් ඔතෙන්දි ගැලවෙන්න ඕන කියලා දාලා කන්ෆර්ම් කරගන්නවා. එතකොට වෙන්නේ මාකට් එක මෙන්න මෙතෙන්ට ආවට පස්සේ අපි දාපු ගාණෙන් 75%කුයි ප්‍රොෆිට් එකෙන් 75%කුයි අපේ මේන් account එකට එකතු වෙනවා. නැත්තම් ට්‍රේඩ් එකෙන් ගැලවෙනවා. දාපු ගාණෙන් 75%යි ප්‍රොෆිට් එකෙන් 75%යි ගැලවෙලා යනවා. මෙන්න මෙහෙමයි මේක කරන්නේ. මේක කන්ෆර්ම් කියන එක දුන්නට පස්සේ මේක ඕපන් ඕඩර්ස් වලට එකතු වෙනවා. නිකන් ලිමිට් ඕඩර් එකක් වගේ. මේ බලන්න මෙන්න මෙතන උඩ තියෙන ඕපන් ඕඩර් කියන එකට ගියාට පස්සේ මේක කෝල් වෙලා තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අනවශ්‍ය නම් මේක ක්ලෝස් කරලා දාන්නත් අපිට පුළුවන්. හරි. ඊගාවට කරන්න ඕන දේ තමයි මෙන්න මෙතන දැන් මෙතන තියෙනවානේ අපේ ස්ටොප් ලොස් එක. මෙතෙන්ට මාකට් එක આવොත් සම්පූර්ණ ට්‍රේඩ් එකම ක්ලෝස් වෙලා යන්න අපි හදන්න ඕන 24705ට. ඒක කරන්නේ මෙන්න මෙහෙම. 24705ට ආවට පස්සේ ක්ලෝස් වෙලා යන්න හදන්න ඕන. මෙතෙන්ට ඇවිල්ලා අපි ස්ටොප් ලොස් එක දාගන්නවා 24705ට. ඉතින් එතෙන්ට આવත් ඔන්න පුංචි ප්‍රොෆිට් එකක් තියෙනවා. හරිනේ. එතකොට බය වෙන්න දෙයක් නැහැ. දැන් බලන්න මාකට් එක මෙතෙන්ට ආවොත් 75%ක් ප්‍රොෆිට් අපිට ගැලවෙලා ඉතුරු වෙලා යනවා. ඒ වගේම තමයි මාකට් එක මේ ෆිබොනාචි ලෙවල් එකට ආවොත් එහෙම මෙන්න මෙතන මේ ෆිබොනාචි ලෙවල් එකට ආවොත් එහෙම අපිට පුළුවන් මෙන්න මෙතනින් තව මාජින් ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ තව ෂෝට් එකට සල්ලි එකතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි මාකට් එක මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා යන්න අපි හදලා තියෙන්නේ. එතකොට ප්‍රොෆිට් බුක් කරන එක සෑහෙන්න වැදගත්. මේ එක පැත්තක් තමයි වෙන්නේ ප්‍රොෆිට් බුක් කරන එකේ. අනිත් පැත්ත තමයි දැන් හිතන්න මාකට් එක දැන් අපිට මේ ට්‍රේඩ් එක සම්පූර්ණ මෙතන ක්ලෝස් කරලා මේ ප්‍රොෆිට් එක ගන්න පුළුවන් නේ. නමුත් අපිට හිතෙනවා මාකට් එක තව පල්ලෙහාට ආවි කියලා. ඒ වගේම අපිට ඕන තව ප්‍රොෆිට් එකක් ඉතුරු කරගන්නත් ඕන. ඒ වෙලාවට කරන්නේ මෙන්න මෙතන ක්ලෝස් පොසිෂන් කියන එකට ඇවිල්ලා
දැන් මේ කරන් මාකට් කියන්නේ මාකට් ප්‍රයිස් එකනේ මේක ලිමිට් දැම්මට පස්සෙත් අර දේ කරන්න පුළුවන්. දැන් මේ කරන් මේ වර්තමාන ප්‍රයිස් එකට අනුව 125ක විතර ප්‍රොෆිට් එකක් ඕන නම් අපිට අරගෙන මේ වෙලාවේ මේක අපේ මේන් බැලන්ස් එකට එකතු කරගන්න පුළුවන්. ඒ කියන්නේ දාපු ගාණෙන් 125යි ප්‍රොෆිට් එකෙන් 125යි දෙකම මෙතන අපිට බුක් කරගන්න පුළුවන්. මේක කන්ෆර්ම් කරපු ගමන් මේ වෙලාවෙම මේ ඕඩර් එක ක්‍රියේට් වෙනවා. දැන් අර අතනින් කරාට පස්සේ ඒක ලිමිට් ඕඩර් එකක් විදියට ඕපන් ඕඩර්ස් වලටනේ යන්නේ. නමුත් මෙතනින් කරාම මේ වෙලාවෙම ඒක අපේ මේන් එකට එකතු වෙනවා. මෙතන කරන් තියෙන්නේ මේ කන්ෆර්ම් කියන එක කරපු ගමන් බලන්න අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච ප්‍රයිස් එක තිබුණේ $52ක්. එතනිනුත් ගානක් එක්ක ප්‍රොෆිට් එකකිනුත් ගානක් අඩු වෙලා අපේ එක මාජින් නැත්නම් මේන් බැලන්ස් එකට එකතු වුණා. එතකොට මේ ට්‍රේඩ් එක කැන්සල් වෙලත් නැහැ. මේක පල්ලෙහාට යන්න අපිට ප්‍රොෆිට් වෙනවා. ඒ වගේම උඩට ගියොත් එහෙම අපි අර එන්ටර් කරලා තියෙන ප්‍රයිස් වලට ගිහියාට පස්සේ ඒ ඕඩර්ස් දාපු විදියට ඒක මෙතනින් 75ක් සහ මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. හරිද? එතකොට ඕනනම් අපිට පුළුවන් මෙන්න මේ ෆිබොනාචි ලෙවල් එකට ආවට පස්සේ මේකට තව ප්‍රොෆිට්, ඒ කියන්නේ තව ඇඩ් කරන්න පුළුවන්. තව මාජින් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් තව මාජින් ඇඩ් කරන්න හරිම ලේසි. කරන්න තියෙන්නේ ඒ තැනට මාකට් එකට ආවට මාකට් එක ඒ තැනට ආවට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා මාජින් ඇඩ් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රයිස් එක තෝරලා මෙන්න මේ ෂෝට් බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ මේ විදියට මාජින් එක එකතු වෙනවා. මේ බලන්න මාජින් එක මෙතෙන්ට එකතු වෙනවා. එතන ගැටලුවක් වෙන්නේ නැති. ඒක ෂෝට්, ඒ කියන්නේ ලිමිට් ඕඩර් එකක් විදියටනේ දුන්නේ. ඉතින් ලිමිට් ඕඩර් එකක් විදියට ඕනනම් දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙතන මෙන්න මේ 24590 කියන එක ලිමිට් ඕඩර් එකක් විදියට දාලා එතෙන්ට ගියාම මාජින් ඇඩ් වෙන්න හදා තියන්න පුළුවන්. මෙන්න මෙහෙමයි. 24591 කියන තැනට මාකට් එක ගියාට පස්සේ තව USDT 12ක් අපේ ෂෝට් ඕඩර් එකට ඇඩ් වෙන්න මෙතනින් හදලා තියන්න පුළුවන්. ඒක ලිමිට් නැතුව මෙන්න මෙතන මේ මාකට් කියන එකෙන් දාලා කරාට පස්සේ මෙතන මාකට් කියන එකෙන් දාලා කරාට පස්සේ මේක ඒ අවස්ථාවේම අපේ ඕඩර් එකට එකතු වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රොෆිට් බුක් කරන්නේ. ඉතින් මේක ඔයා අද ඉගෙන ගත දෙයක් වෙන්න පුළුවන්. ඔයා මේ ගැන හිතන දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එහෙනම් තව වැදගත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. කාලය අරගෙන වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි.